හායි යාළුවනේ රූ TV YouTube channel එකත් එක්ක මේ වෙලාව එකතු වෙලා ඉන්න ඔයාව ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මගේ රූ TV YouTube channel එක subscribe කරන්න. ඒ වගේම පහළින් තියෙන bell icon එක click කරොත් ඔයාලට මගේ අලුතෙන් එන videos බලන්න පුළුවන්. ඒ වගේම මේ video එකට ඔයා කැමති නම් ඔයාගේ යාළුවොත් එක්ක share කරන්නත්, comment කරන්නත් අමතක කරන්න එපා. හරි. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ ලස්සන මල හදාගන්න විදිය. මේ මල මම හදලා තියෙන්නේ pistachio nut පොතු වලින්. ඉතින් pistachio පොතු වලින් මේ වගේ නිර්මාණ ගොඩාක් අපිට කරගන්න පුළුවන්. හැබැයි අද මම මුලින්ම වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මේ මල හදාගන්න විදිය. අපි බලමු මේ මල හදන්න මොනවද ඔයාලට ඕන වෙන්නේ කියලා. මුලින්ම ඔයාලට ඕන වෙනවා මේ විදියට pistachio nut පොතු. ඔයා එකතු කරගත්ත ඔයා අයින් කරන pistachio nut පොතු අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ විදියට පොඩි රවුමක් කාඩ්බෝඩ් එකකින් ඔයා කපා ගන්න. මම මේක කපාගෙනමයි තියෙන්නේ. මේ වගේ මලේ ප්‍රමාණයට තමයි මම මේ රවුම කපා ගත්තේ. මොකද මම හදන්න යන්නේ මේ ප්‍රමාණයේ මලක්. ඔයා මීට වඩා ලොකු මලක් හදන්න කැමති නම් මීට වඩා ලොකු රවුමක් කපා ගන්න. මීට වඩා පොඩි මලක් හදන්න කැමති නම් මීට වඩා ටිකක් පොඩි රවුමක් කපා ගන්න. ඒ වගේම ගම් අවශ්‍ය වෙනවා. මම මෙතනදී පාවිච්චි කරන්නේ මේ වගේ glue gun එකක්. ඔයාලට මේ වගේ එකක් නැත්නම් දුක් වෙන්න එපා. ඔයා ළඟ තියෙන ඕනම හොඳට ඇලවෙන ගම් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් එහෙනම් අපි බලමු කොහොමද මේ නිර්මාණය කරගන්නේ කියලා. මුලින්ම මම මලේ මැද කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඒකට ඔයාලට මුලින්ම ඕන වෙනවා මේ විදිහට පොතු තුනක්. මේ විදිහට පොතු තුනක් අරගෙන මුලින්ම මේ විදිහට රවුමේ හරි මැදට ගම් ටිකක් දාගන්න. මේ විදියට ගම් ටිකක් දාලා